මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ HappyMod app එකෙන් කොහොමද ගේම් එකක් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලා ඔයාලට මං කියලා දීලා තියෙනවා HappyMod app එක ඔයාගේ ෆෝන් එකට කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් මගේ චැනල් එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් යන්නේ කොහොමද අපි බලමු මේක ඔයාගේ ෆෝන් එකට ගේම් එකක් ඉන්ස්ටෝල් කරගන්නේ. ඉතින් මේ විදිහට මං HappyMod app එක ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ඇප් එක තියෙන ගේම්ස් ටික. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ තනිකර ඔක්කොම මොඩ් තමයි තියෙන්නේ. මං එකක් මේ විදිහට ක්ලික් කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේකේ තියෙන මොඩ්ස් කීපයක් ගැන මේකේ අපි බලමු එකක් ක්ලික් කරලා. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ෆයිල් සයිස් එක MB 202ක් තියෙනවා. ඒ වගේම මේක ඔක්කොම no ad, ඒ වගේම unlimited, save editor ඔක්කොම unlimited තමයි මේකේ තියෙන්නේ මේ ගේම් එකේ. ඒ වගේම තවත් ගේම් තියෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ තවත් ගේම් එකක් මේ වගේත් අපි බලමු. ෆුල් වර්ෂන් එක තමයි තියෙන්නේ. ඉතින් full version no ad, mod menu ඉතින් ඔක්කොම මොඩ් කරලා තමයි තියෙන්නේ. ඉතින් මේක සල්ලි දීලා ගන්න පුළුවන් ඇහුවත් ඔයාට ෆ්‍රීම ගන්න පුළුවන්. ඉතින් මේක මෙගාබයිට් 42ක් තමයි වෙන්නේ. මේක තව ෆයිල් එකක් ඇති ඩවුන්ලෝඩ් කරගන්න, එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ HappyMod app එකෙන් ගේම් ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් මෙතන ඔයාට කැමති ගේම් එකක් මේ විදිහට.